I don't think we're going shopping because it's too crowded. We're back in track. ඔයාගෙන් ප්‍රශ්නයක් අහන්නද මම? ඔයාගේ ජීවිතේ ඔයා වැඩිපුරම ආදරය කරන 3 දෙනාගේ නම් තප්පර 5ක් ඇතුළත කියන්න බලන්නකෝ. ඔන්න තත්පර 5 නම් ගියා. ඒ 3 දෙනා අතර ඔයාගේ නම තිබ්බද? මං හිතන විදිහට ඔයාගේ නම තිබිලා නැහැ. එහෙනම් අදම ඒ 3 දෙනා අතරට ඔයාගේ නමත් එකතු කරන්න අමතක කරන්න එපා. මේ තමයි අපි අපිට ආදරය කරන විදිහ. ඔන්න උදේන්ම මායි හස්බන්ඩුයි ආවා ටිකක් දුවන්න. ලස්සන පරිසරයක් තියෙනකොට කවුද අකමැති එළියට ගිහිල්ලා චුට්ටක් ඇවිදලා දුවලා කරලා එන්න. සුදු පුතා roll over වෙන්න යන්නේ. bravo! අයියෝ සාමි එනක Bravo amore, bravo amore. මේ බලන්න amore. බ්‍රාවෝ හරි පිටිපස්ස බලන්න එළිය ටිකක් ගමු මේ පැත්තට පොඩ්ඩක්. බ්‍රාවෝ මේක තියන්න දැන් බෝපාවුනේ. Bravo amore ඔයා. Bravo. Bravo. Bravo amore. Bravo. ඔන්න අපේ සුදු පුතා මේ ටිකේ ගොඩක් මහන්සි වෙනවා. එයා තනියම රෝල් ඕවර් වෙනවා. හරියට වැඩ යාට ඉතින්. කොමාචි අගුරු දාන්නද යන්නේ? අම්මාචි සුදු පුතයි අගුරු දාන්න යන්න දැන්. අගුරු දාන්න යන්න අප සුදු පුතා. සුදු පුතා කුචු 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 කුචු. ඉතින් ඔයාලා සමහරක් කට්ටිය දැනටමත් දන්නවා ඇති අපේ අම්මා මංගාවට ඉතාලියට අපේ සුදු පුතාව බලන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් එයා ඒ එන ගමන ලෑස්ති කරන්න කාපු කට්ට කියලා නිම කරන්න බෑ. මේ දවසෙන් දෙකෙන් හරි ලේසියෙන් ආපු ගමනක් නෙමෙයි. ගොඩක් කල් පෙරම් පුරලා අඬලා දොඩලා ප්‍රශ්න ගොඩක් මැද්දෙන් බොහොම අමාරුවෙන් තමයි මේ ගමන අපේ අම්මා ඉතාලියට ආවේ. ඇත්තම කිව්වොත් සුදු පුතාගේ මගේ වාසනාවේ හින්දා තමයි අපේ අම්මට ඉතාලියට එන්න පුළුවන් වුණේ. නැත්තම් ඉතාලියට විසිට් වීසා එකක් හරහා වුණත් මේ කාලේ එනවයි කියන එක පොඩ්ඩක්වත් ලේසි කාරණයක් නන් නෙමෙයි. ඉතින් අපේ සුදු පුතාට අපි සමහරක් වෙලාවට මිස්ටර් හර්තාල් කියලාත් කියනවා. අපි දෙන්නෙක් ඉඳලත් ඒ කියන්නේ මායි අම්මාච්චි දෙන්නම ඉඳලත් මෙයාව හම්බන් කරන එක ටිකක් ලේසි කාරණයක් නම් නෙමෙයි. ඔයාලට දැන් පේනවනේ එයාව නිදි කරවන්න කියලා තමයි මේ අඬන්නේ. ඒක දාලා ඉවර වෙනකොටම කෑ ගහන්න එපා. ඉතින් දැන් නිදි කරවන්න. නිදි කරවන්න මෑ.
අවුරුදු 3ක්ම මං හදපු කෑම කාලා මට ඇත්ති වෙලා තිබ්බේ. දැන් නම් ඉතින් අම්මා හදපු රස කෑම මට කන්න පුළුවන්. ඉතින් අද ලස්සන ඉරිදා දවසක්. අපේ අම්මා මටයි හස්බන්ඩ්ටයි පර්මිෂන් දීලා තියෙන්නේ පොඩ්ඩක් එළියට ගිහිල්ලා සතුටු වෙලා විනෝද වෙලා කාලා බීලා එන්න. මොකද ඉතින් අපේ අම්මා හිටියේ නැත්තම් අපිට මෙහෙම ගමනක් යන්න හම්බෙන්නේ නැහැ. චූටි පුතා තාම පොඩිනේ. එයාව තව චුට්ටක් කල් ගිහිල්ලා තමයි එළියට පහට ගෙනියන්න පුළුවන්. මේ සරත් සමයේ අගභාගයටයි ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි පිය නගන්නේ ශීතීර්තුවට. අමෝරේ. හායි. Hi. ගොඩ කාලෙකට පස්සේ නේද? නෑ. ආ වැඩි කතා කරන්නේ නැත්තේ ඇයිද? තරහයි. කාත් එක්කද? ඔත්. We are headed to this shopping mall, Adijeo. It's the biggest shopping mall in Verona, right? The largest. Ada mall එකේ peakම දවසක අපි ඇවිල්ලා තියෙන්නේ Sunday. Sunday peakම දවසක අපි ඇවිල්ලා තියෙන්නේ. අම්බෝ ඉරිදා දවස කියන්නේ මෝල් එක ගොඩක් මිනිස්සුන්ගෙන් පිරීලා ඉතිරිලා යන දවස. Let's go to H&M for a bit. Amma, you wanna come in? ඉතින් යුරෝපයේ සාමාන්‍යයෙන් නොවැම්බර් මුල වෙනකොටම නත්තල් වලට අවශ්‍ය කරන බඩු භාණ්ඩ එයාලගේ ස්ටෝර්ස් වල එළියට දානවා. ඉතින් ඔයාලට පේනවනේ අපි ඉන්නේ මේ H&M එකේ. H&M එකෙත් ගොඩක් නත්තලට අවශ්‍ය වෙන දේවල් එයාලගේ ස්ටෝර් එකේ දාලා තිබ්බා. දැන් ඉතින් ඉස්සර වගේ shopping ගියාම මට දේවල් ගන්න ඕනේ කියලා මගේ හිතට පොඩ්ඩක්වත් එන්නේ නැහැ. මං හැමතිස්සෙම හිතන්නේ ඔයාලට පේනවනේ අපේ චූටි බබාලගේ සෙක්ෂන් එකට ගිහිල්ලා අපේ සුදු පුතාට මොනවද ගන්න කියලා තමයි මම හැමතිස්සෙම බලන්නේ. ඉතින් මට මොන හරි ගන්න කියලා හිතුණත් ඒ සල්ලි වලිනුත් මට ගන්න හිතෙන්නේ සුදු පුතාට මොන හරි. හැමතිස්සෙම හැම ෂොප් එකට ගියාම මම බලන්නේ බේබී සෙක්ෂන් එක. නැත්තම් නිව්බෝර්න් නැත්තම් ටොඩ්ලර් සෙක්ෂන් එක. එයාලගේ ඇඳුම් එහෙම හරි ලස්සනයි. මම වැඩිපුරම බබාට ෂොප් කරන්න කැමති H&M එකේ සහ ප්‍රයිමාර්ක් එකේ ඇඳුම්. H&M එකේ තමයි බබාලට ලස්සනම ඇඳුම් තියෙන්නේ. ඒකේ ආයේ කතා දෙකක් නැහැ. I don't think we're going shopping because it's too crowded and my hair is so bad. It's too crowded here. We only drank matcha coffee. Yeah. We only drank something and then we'll be heading. Ah, yeah.
will go somewhere else, but not Primark today. At the Primark යන්නේ නැහැ. අම්මට දැනේ වීඩියෝ කරලා දී. ඇත්තමයි. Seriously. I'm going to Primark now. Yes. Again. To see if the queue as like, how do you say? We're back in track. ඔයාලට පේනවනේ කොච්චර සෙනගත්ත ඉන්නේ කියලා. එක සැරයක් අපි ප්‍රයිමාර්ක් එකට එන්න ගිහිල්ලා ආයෙමත් හැරිලා ගියා. මොකද ප්‍රයිමාර්ක් එකට ලොකු පොලිමක් තිබ්බා එන්ට්‍රන්ස් එක ගාවම. ඉතින් අපි හිතුවා මේ පොලිමාසේ ඉඳලා මේ මිනිස්සුත් එක්ක තෙරපිලා කරලා ඇතුළට යනවට වැඩිය හොඳයි ඉරිදා දවසේ සති දවසක ඇවිල්ලා මොන හරි උමනා අවශ්‍යමක් තියෙනවා නම් ගන්න කියලා. ඒ කොහොම වෙතත් අපි ටික වෙලාවක් ඉඳලා ආපහු ආවට පස්සේ දැක්ක ප්‍රයිමාර්ක් එකේ queue එකක් තිබ්බේ නැහැ. ඒකින්ද අපි හිතුවා හරි නිකන් ගිහිල්ලා බලමු කියලා. ඉතින් ප්‍රයිමාර්ක් එකේ හිටපු සෙනග කන්දරාවත් එක්ක මට ගොඩාක් වීඩියෝස් ගන්න බැරි වුණා. ඉතින් මං ෂොප් කරන අයිටම්ස් එහෙම ඔයාලට පෙන්වන්න හිටියේ කෙනෙක්. ඒත් ටිකක් කලබලකාරී ස්වභාවයේ හින්දා මං හිතුවා වීඩියෝස් කරන එක නතර කරන්න ඕන කියලා. ඉතින් අපි shopping කරා බබාටයි තව බඩු කීපයක් ගත්තා. මං ඒවා ටික ඔයාට ගෙදර ගිහිල්ලා පෙන්නන්නම්. දැන් අපි යන්නේ කන්න. මං ඔයාලට කිව්වේ නෑනේ අද අපි මොනවද කන්නේ කියලා ඩිනර් එකට. අපි ආවා සුෂි ඩේට් එක. ඉතින් මං සුෂි කන්න හරි ආසයි. මං දන්නවා ඔයාලා අතරත් කීප දෙනෙක් ගොඩක් දෙනෙක් ඇති සුෂි කන්න ආස. ඉතින් සුෂි කන්න කැමති කට්ටිය යටින් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ. I'm alright. මං කිව්වනේ ඔයාලට ගෙදර ගිහිල්ලා පෙන්නන්නම් මම මොනවද ගත්තේ කියලා. මෙන්න මේ දේවල් තමයි මම ගත්තේ. සුදු පුතාට ක්‍රිස්මසි ෆීල් එකේ එන ලස්සන ඇඳුම් කීපයක් ගත්තා. එයාට ජැකට්ස් ගත්තා. එතකොට ඔයාලට පේනවත් වගේ එයාට ඇඳුම් තමයි මම වැඩිපුරම අරන් තියෙන්නේ. ඒ වගේම මට මේ ජැකට් එක ගත්තා. මේ බූට්ස් දෙක ගත්තා. එතකොට ක්‍රිස්මස් ඊව් එකට අඳින මෙන්න මේ සූට් එක ගත්තා. ඉතින් මේ වෙනකම් වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැමදෙනාටම ගොඩක් ආදරේ ගොඩක් ස්තුතියි මාව බලන්න ආවට. ඉතින් ආයෙමත් අලුත් දවසක් අරගෙන තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් චාෝ ආදරේ.